එක. මැච් එක සුපිරි. මට මාර සතුටුයි, ආයෙත් එනවා. අපේ මතේ, අපේ මතේ. අපේ මතේ. අපේ මතේ එක බෑ. මං නම් කියන්නේ මේ පාර තව චුට්ටක් යනවා. Murali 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 Murali. Waste of money. කතා කරලා වැඩක් නෑ, ලංකා ටීම් එක ගැන වැඩක් නෑ කතා කරලා. ඇයි ඒ? වැඩක් නෑ කිව්වොත් වැඩක් නෑ. මොකද කියන්නේ? මේවයි ඈ. ப்ரோ ஒன்றே ஒன்றுதான், முரளி சாமிக்கு ரொம்ப நன்றி. அவரு சொன்னதெல்லாம் சரியா நடக்குது. மறுபடி காசு தந்தா மேட்ச் பார்க்க வரேன், இல்லைன்னா மேட்ச் பார்க்க வர மாட்டேன். ශම්මු එලවන්න. ඇයි ඒ? එයා කැතට ගැහුවා. මොකද කියන්නේ? කතා කරලා වැඩක් නෑ ඉතින්. හැමදාම තමයි. මොකද සතුටින් වගේ යන්නේ? ඔව්, අපි නිව්සීලන්ත. සතුටෙන්ද යන්නේ? සතුටෙන්ද? මොකද උනේ මැච් එක? මැච් එකේදී වැඩක් නෑ, අපරාධේ. ගන්න දෙයක් නැති වුණ අපරාධේ. හොඳට කරගෙන ආවන්. එன்னாச்சு match என்னாச்சு? ஜாலி முடிஞ்சு. என்னாச்சு match? அண்ணா என்ன சொல்றாரு? இன்னும் எதுவுமே சொல்றதுக்கு இல்ல அண்ணே. இவங்க எதுவுமே சொல்றதுக்கு இல்ல. මැච් එක මොකද උනේ? වැඩක් නෑ, වැඩක් නෑ කියලා වැඩක් නෑ මැච් එක ගැන මොනවා කියන්නද? ගත්ත ටිකට 10 මර වෙනකම් බෙට් කරා. ඒක විතර කරා. මොකද උනේ? என்னாச்சு match? Time waste. Time waste. என்னாச்சு? Time waste. என்ன சொல்றாரு மேட்ச் பத்தி? சொல்றதுக்கு ஸ்ரீலங்காக்கு சப்போர்ட், அவ்வளவுதான். அண்ணா என்ன நினைக்கிற மேட்ச் பத்தி? ஹார்ட் லக். என்னாச்சு மேட்ச்? சரி, போயிச்சு எல்லாம் போயிச்சு. மேட்ச் எல்லாம் போச்சு. ආයෙ නෑ මැච් බලන්න. මොකද කියන්නේ මැච් එක ගැන? කියන්න තියෙන්නේ මෙච්චරයි මහත්තයෝ. ලංකාවේ ප්‍රේක්ෂකයෝ පව්. ඇත්තටම පව්. මේ ටිකට් එක දීලා පන්සල් යන්න බැරිද? මොකද කියන්නේ? හොඳ වෙලාවට සෙමි ඇවිල්ලා මේ මුන් නැත්තේ. ඊට වඩා හොඳ වෙන කවුරු හරි කියන්නේ. Yeah, and we enjoyed a lot. From India, from India. How is the match today? Sri Lanka. But Sri Lanka lost the match. Thank you. Match is good. නක්ෂත්‍ර කියන්න ගියා, කොහොමද ගියා? සතුටින් වගේ යන්නේ. සතුටු. සුවර් හරි. මොකද කියන්නේ මැච් එක ගැන? මොකද කියන්නේ? මොකද කියන්නේ මැච් එක ගැන? මැච් එක ගැන? අපේ මතේ එක බෑ කියලා තමයි කියන්නේ. මොකද කියන්නේ මැච් එක ගැන? කියන්න දෙයක් නෑ මැච් එක ගැන. අයියෝ අපරාධ කියලා තමයි කියන්නේ. සතුටු මොන්ටිසෝරි උන් දැම්මම වෙනට වඩා මැච් එක ගන්න. සතුටෙන් ඉන්නේ. සතුටින් නෙමෙයි දුකෙන් ඉන්නේ. රටේ ජනාධිපතිතුමාට කියන්නේ මේක ගැන පොඩ්ඩක් බලන්න. මුන් මේ පිස්සුවක් කෙලින්නේ. අපරාධ සල්ලි මේ මිනිස්සුන්ගේ. ආ ඊට වඩා හොඳ වෙන මොකක් මොකද උනේ මැච් එක? හරිම දුකයි මගේ පළවෙනි මැච් එක. මගේ පළවෙනි මැච් එක හැබැයි සතුටුයි. නිව්සීලන්ත හොඳට කරා ඉතින් අපි සුපිරි සුපිරි තද කොර මැච් එක. කතා කරන්න දෙයක් නෑ. ආයේ නෑ කරා හොඳටම කරා. මාන මාන එන එන ගෙල්ලලා ඉන්නේ. මැච් මැච් දන්නේ. පාකිස්තාන வெளியே போ. வேலையே இல்ல, ஸ்ரீலங்கா சப்போர்ட்னா பேசி வேலையே இல்ல. பாகிஸ்தான் வச்சு பார்க்க போவே மீனிங்க அது.